චතුර, අද කාලේ වෙඩින් එකක් ගෙදරක ගන්න පුළුවන්ද? ගෙදරක වෙඩින් එකක් කරනවා කියන එක එක පැත්තකින් බැලුවාම ලේසි වැඩක් නෙමෙයි. මොකද අපි හොටෙල් එකක වෙඩින් එකක් ගන්නවා නම් හොටෙල් එකේ හැම දෙයක්ම තියෙනවනේ. ඒ කියන්නේ ඩෙස්ක්, පුටු, මේස, ඊට පස්සේ කෑම බීම, ඒකට අවශ්‍ය කරන හැම දෙයක්ම අපිට හොටෙල් එකේ තියෙනවා. හැබැයි ගෙදරක වෙඩින් එකක් කරද්දි මේ පුංචි, ඒ කියන්නේ හැන්දේ ගෑරුප්පුවේ ඉඳලා හැමදේම අපි වෙනම සූදානම් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි කියනවා ඇල්පෙනිත් ඉඳලා හැම දෙයක්ම ගෙදර අපි ලෑස්ති කරගන්න ඕනේ. එහෙම බැලුවාම ගෙදරක වෙඩින් එකක් ගන්නකොට ඔයාට ලොකු එෆර්ට් එකක් දෙන්න වෙනවා හොටෙල් එකක වෙඩින් එකක් ගන්නවට වඩා. හැබැයි ඔයාට මෙතන තියෙන වාසිය තමයි ඔයාට ගැලපෙන විදිහට, ඔයාට යුනික් විදිහට කරන්න නිදහස තියෙනවා. ඉතින් ඔයාගේ ගෙදර හොඳට ඉඩකඩ තියෙනවා නම්, වත්තේ පිටි ඉඩකඩ තියෙනවා නම්, ඔයාගේ පිරිස ඒකරාශී කරගන්න පුළුවන් නම් සහ ඔයාට මුදල් ශක්තියත් මූල්‍යමය ශක්තියත් තියෙනවා නම් වෙනස් වැඩක් කරන්න පුළුවන් ඔයාට. හැබැයි හොටෙල් එකක ගන්න එක ඔයාගේ කාලය, ශ්‍රමය සහ දාන එෆර්ට් එක පැත්තෙන් ඔයාට වාසි සහගත තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ විදිහට ආස වෙච්ච ක්ලයන්ට් කෙනෙක් අපිට බාර දීපු ලස්සන වෙඩින් එකක් තියෙනවා අපි ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පුළුවන් ඊළඟ වීඩියෝ එකෙන් බලන්න.